ඔයත් ෆ්‍රී මෙන්න මේ වගේ Wi-Fi camera එකක් දිනා ගන්න කැමති නම් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා Shopitech අපේ YouTube නාලිකාවට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලගේ ගෙදර හෝ ව්‍යාපාරික ස්ථානයේ CCTV camera එකක් යූස් කරනවා නම් ඒකෙත් ඔයාලට රෑට පේන්නේ black and white images නම් එහෙම නැත්නම් කලර්ස් පෙනුනත් හරි හැටියට මිනිස්සෙක් එහෙම නැත්නම් වෙහිකල් එකක්වත් හරියට හොයාගන්න අමාරු නම් ඒකට සොලියුෂන් එකක්. ඒ වගේම ඔයා Wi-Fi camera එකකට වගේ අලුතෙන් යන්න ඉන්නවා නම් ඒකට හොඳම සොලියුෂන් එකක් තමයි අද අපි ගෙනල්ලා තියෙන්නේ. ඒ තමයි Dahua brand එකෙන් එන Dahua PQ F1 3 megapixel ඒ වගේම 2K resolution එකක් තියෙන Wi-Fi 6 support කරන මෙන්න මේ කැමරා එක. ඒ වගේම මේක 20 කලර් කැමරා එකක්. ඒක තමයි මේකේ විශේෂත්වය. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. ඒ වගේම මේකේ ඔයාලට විශේෂයෙන්ම මේක අවුට්ඩෝර් යූස් කරන්න තමයි මේක හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලන්ට මේක pan and tilt විදිහට ඔයාලට 360 view එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ගේ මොබයිල් එකෙන් මේක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේක නෙට්වර්ක් කේබල් වගේ දේවල් දඟලන්න දෙයක් නෑ. පහසුවෙන්ම මේක ඔයගොල්ලන්ගේ ගෙදර Wi-Fi එකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ AI features ගොඩක් පැක් වෙලා තියෙනවා. මං ඉතින් ඉස්සරහට ඔයගොල්ලන්ට මේකේ AI features ගැන සඳහන් කරන්නම්. එහෙනම් අපි වැඩි කතා නැතුව මේක අන්බොක්ස් කරලා බලමු. පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙන්නේ මොනවාද? ඒ වගේම මේකේ AI features ගැන වැඩි විස්තර අපි වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් ඊට කලින් අපි අපේ giveaway challenge එක ගැන ඔයාලට කියලා ඉන්නම්. ඉතින් අපි lucky winner කෙනෙක් සිලෙක්ට් කරගෙන ෆ්‍රී ඔයාලට මෙන්න මේ Dahua Hero A1 කියන මෙන්න මේ indoor Wi-Fi camera එක දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් මේ චැලෙන්ජ් එකට ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. මං ස්ටෙප් ටික පිළිවෙලට ඔයාලට කියන් යන්නම්. ඉතින් ඒ විදිහට කරලා ඔයාලට පුළුවන් මේ වටිනා Wi-Fi camera එක දිනා ගන්න. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාලා මේ වීඩියෝ එක දකින Facebook එක ගැන ඔයාලා යන්න ඕන YouTube එකට. YouTube එකට ගිහිල්ලා සර්ච් කරගන්න Shopitech කියලා. ඊට පස්සේ ඔයාලට අපේ මෙන්න මේ channel එක මේ විදිහට පෙන්නයි. ඊට පස්සේ ඔයාලා මේකට ගිහිල්ලා අපි මේ YouTube channel එකෙත් මේ වීඩියෝ එක පබ්ලිෂ් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක හොයාගෙන ඔයාලට පුළුවන් ඒකට ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක දැනටමත් දකින්නේ YouTube එකේ නම් ප්‍රශ්නයක් නෑ. මං කලින් සඳහන් කරා වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් Facebook එකට ගිහිල්ලා shopee.lk කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ අපේ page එක පෙන්නයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපේ page එක follow කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපි මේ Facebook page එකෙත් ඒ වීඩියෝ එකම පබ්ලිෂ් කරලා තියෙනවා. ඒක හොයාගෙන ඔයාලට පුළුවන් ඒකට ලයික් එකක් දාලා ඔයාගේ ප්‍රොෆයිල් එකේ ඒ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඊට පස්සේ ඔයාලට පුළුවන් අපේ Facebook page එකේ පබ්ලිෂ් කරලා තියෙන ඒ ඔරිජිනල් පෝස්ට් එක යටින් ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඔයා අර අපේ YouTube channel එක subscribe කරලා ගත්තු ස්ක්‍රීන්ෂොට් එක ඔයා ඒකට දාන්න ඕන. ඔයාගේ යාළුවෝ හැකිතාක් ප්‍රමාණයක් මෙන්ෂන් කරලා. ඉතින් වැඩිම ලයික් ගන්න කමෙන්ට් එකට අපි මේ ගිව් අවේ එක දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් වැඩි වැඩියෙන් මෙන්ෂන් කරන තරමට ඔයාටම හොඳයි. යාළුවෝ ගොඩක් මෙන්ෂන් කළා ඔයාට පුළුවන් වැඩිපුර ලයික්ස් ගන්න. ඒ වගේම පෝස්ට් එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අගෝස්තු 31 වෙනිදා තමයි අපි මේකේ විනර්ව සිලෙක්ට් කරන්නේ. ඉතින් ඒ දක්වා ඔයාලට පුළුවන් මේ චැලෙන්ජ් එක වින් කරන්න try කරන්න. එහෙනම් try කරලා බලන්න, චාන්ස් එක මිස් කරගන්න එපා. ඉතින් මෙන්න මේ වගේ බොක්ස් එක තමයි අපේ පැකේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. බොක්ස් එක අතට ගත්ත ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩින් Dahua logo එක මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පල්ලෙහා ඔයගොල්ලන්ට PQ F1 කියලා මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 3 megapixel කියලා. ඒ වගේම උඩ ඔයාලට බලා ගන්න පුළුවන් 2K resolution, ඒ වගේම Wi-Fi 6 support කරනවා කියලා මේගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම මේක 20 කලර් කියලා මේගොල්ලෝ මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම අපිට අයිටම් එකේ ඉමේජ් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ ඉස්සරහ බලා ගන්න පුළුවන් වෙන අපිට මේ ටික විතරයි. ඉතින් බොක්ස් එකේ සයිඩ් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේකට එන AI features ටික බලා ගන්න පුළුවන්. මේ විදිහට ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙනවා. මුලින්ම අපිට pan and tilt 360 view කියලා මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම AI human detection, ඒ වගේම AI vehicle detection මේකේ සපෝට් කරනවා කියලා මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම preset patrol, ඒ වගේම sound and light alarm system, ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ two way talks support කරනවා. ඒ වගේම මේකට ඔයාලට SD card එකක් දාන්න පුළුවන්. ඒ වගේම මේකේ IP66 protection බලා ගන්න පුළුවන්. ඒකත් එක්ක ඔයාලට අවුට්ඩෝර් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක යූස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට ඔටෝ ට්‍රැකින් පහසුකමත් මේකේ මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් බොක්ස් එකේ ඔය ටික තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයගොල්ලන්ට මේ කැමරා එකේ ඇපචර් එක විදිහට f1.0 aperture එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක නයිට් කන්ඩිෂන් එකේදී හොඳ බ්‍රයිට් වීඩියෝස් ඇන්ඩ් ඉමේජස් කැප්චර් කරලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ ඩහූලාගේ විස් කලර් ටෙක්නොලොජි එකත් එක්ක අපිට රාත්‍රී කාලයේ බ්ලැක් ඇන්ඩ් වයිට් නැතුව හොඳ කලර්ෆුල් වීව් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා මේ විස් කලර් ටෙක්නොලොජි එක නිසා. ඉතින් මේ කැම් එකට විශාල ඇපචර් එකක් එකතු කරගන්න නැත්නම් මේ වගේ හොඳ ඉමේජ් එකක් කැප්චර් කරගන්න අවශ්‍ය සෙන්සර් එකට අවශ්‍ය ආලෝකය ඇතුළත් කරගන්න වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා රාත්‍රී කාලයේ හොඳ කලර්ෆුල් ඩීටේල් විවිං එක්ස්පීරියන්ස් එකක් අපිට ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ ඩහුවා විස් කලර් ටෙක්නොලොජි එකත් එක්ක. අපි එහෙනම් වැඩි කතා නැතුව මේකේ බොක්ස් එක මේ විදිහට ඕපන් කරගමු. මුලින්ම මේකේ තියෙන පොලිතීන් රැපින් එක මම මෙන්න මේ විදිහට ඉවත් කරගන්නවා. හරි, අපි එහෙනම් මෙන්න මේ විදිහට අපේ පැකේජ් එක ඕපන් කරගමු. පැකේජ් එක ඕපන් කරපු ගමන් ඔයාලට මෙන්න මේ විදිහට මේකට එන පේපර් වර්ක්ස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඒ එක්ක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේකට එන ග්‍රිල් ටෙම්ප්ලේට් එක බලා ගන්න පුළුවන්. මේකත් එක්ක ඔයගොල්ලන්ට පුළුවන් මේක බිත්තියට අලවගෙන අවශ්‍ය විදිහට ග්‍රිල් කරගන්න. ඒ වගේම මෙන්න මේ විදිහට මේකට එන පේපර් වර්ක්ස් ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම සර්ටිෆිකේෂන් එකත් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පැකේජ් එකේ මෙන්න මේ විදිහට මේකට එන පවර් ඇඩැප්ටර් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක වෝල් මවුන්ට් කරන්න යන මෙන්න මේ විදිහේ බ්‍රැකට් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ කැමරා එක බලා ගන්න පුළුවන්. මම මේක දැනට මේ විදිහට පැත්තකින් තියාගන්නවා. ඒ වගේම බොක්ස් එකේ අපිට තව බලා ගන්න පුළුවන් මේකත් එක්ක හම්බ වෙන මේ වගේම ස්ක්‍රූස් වගේ දේවල් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් ඉන්න ඔන්න ඔය ටික විතරයි. ඉතින් අපිට අවශ්‍ය හැම දෙයක්ම වගේ අපේ මේ පැකේජ් එක ඇතුලේ අපිට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් මේ ඩහුවා කැමරාස් හැම එකක්ම ඔයාලට කලුතර Shopitech branch එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය ලින්ක්ස් වගේ දේවල් සහ නම්බර්ස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේ ඩහුවා කියන බ්‍රෑන්ඩ් එක ඔයගොල්ලන්ට ශ්‍රී ලංකාව ඇතුළතදී ඇහිලා නැති නමක් නෙමෙයි. මොකද මේ ඩහුවා කියන්නේ CCTV products ගත්තත් ඔයගොල්ලන්ට ලොකු රේන්ජ් එකක් බලා ගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නේම් එකක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ Wi-Fi camera එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හොඳ weight එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම හොඳ durability එකක් තියෙනවා. ඉතින් දෙපැත්තෙන් අපිට මෙන්න මේ විදිහට Wi-Fi antennas බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක හොඳ කනෙක්ටිවිටි එකක් අපිට මේකත් එක්ක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ එක්කම අපිට මෙන්න මේ විදිහට මේකට පවර් දෙන්න තියෙන පෝට් එක වගේම මෙන්න මේ විදිහට RJ45 port එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේක DVR එකට හෝ නෙට්වර්ක් එකකට සම්බන්ධ කරගන්න. ඉතින් මේ කැම් එකටත් ඔයගොල්ලන්ට DMSS app එක සපෝට් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන්ම App Store හරි Play Store එකෙන් හරි මේක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකත් ප්ලස් පොයින්ට් එකක් විදිහට සඳහන් කරන්න පුළුවන්. මොකද මාකට් එකේ විශාල CCTV product Range එකක් තියෙනවා විවිධ අන්බ්‍රෑන්ඩඩ් වල. ඉතින් ගොඩක් ඒ වගේ ඒගොල්ලන්ට ආවේණික ඇප් එකක් බලා ගන්න හම්බ වෙන්නේ නෑ. විවිධ තර්ඩ් පාටි ඇප්ලිකේෂන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඩහුවලාටම ආවේණික ඒගොල්ලන්ගේම ඇප්ලිකේෂන් එකක් තියෙන එක පොඩ්ඩක් සිකියර් ෆීලිං එකක් අපිට ලබා දෙනවා. ඉතින් ඔය ටික තමයි අපිට මේ ඩහුවා PQ F1 මේ විස් කලර් කැමරා එක ගැන කතා කරන්න තියෙන අපේ අන්බොක්සින් ඇන්ඩ් ක්වික් රිවිව් එකෙන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නේ මේක DMSS app එකට සෙටප් කරලා කොහොමද මේකේ සෙටප් ප්‍රොසෙස් එක කරගන්නේ. ඒ වගේම මේකේ විස් කලර් එක්ස්පීරියන්ස් එක මොන වගේ ලෙවල් එකක තියෙනවද කියන එක ගැන තමයි අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ වගේම වීඩියෝ ක්වොලිටි එක කොයි වගේ ලෙවල් එකක තියෙනවද, ඒ වගේම මේකේ AI features වැඩ කරන්නේ කොහොමද වගේ දේවල් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් අපේ ගිව් අවේ චාන්ස් එක මිස් කරගන්න එපා. අපි කියපු ස්ටෙප් ටික ෆලෝ කරලා ඔයාටත් පුළුවන් මේ කැම් එක දිනා ගන්න. ඉතින් එහෙනම් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් මුණ ගැහෙනකන් අපි අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්..